හලෝ ගයිස්, ඉතින් ඔයාලට කොහොමද? ඔයාලා මේ අද ඇවිල්ලා තියෙන නින්ජා ගේමින්. අද මං කරන්න හදන්නේ මගේ ප්‍රොෆයිල් එක පෙන්නන්න. 2 3 4 5 මං ලයික් 10කුයි මං ලෙවල් 17. ලයික් මට ලෙවල් 1 රැන්ක් එකකුයි PS 42. Russia එකක් තියෙනවා. හෙඩ්ෂොට් රැන්ක් එකක් තියෙනවා. 32යි. මං දැන් අනිත් එව්වටත් දාන්න ඔයාලට පෙන්නන්න. සෝල්ඩ්. අයියෝ, මේකේ මට මොකුත් නෑ. මේක එපා. මට මෙව්වා නම් එච්චර තේරෙන්නේ නෑ. මං කියන්න බැරි වුණා මට අලුතෙන් චැනල් එකට වීඩියෝ එකක් දැම්මා. ඒක ඔයා බලලා නැත්තම් ටක් ගාලා ගිහින් බලන්න ඈ. මට ඔනර් රැන්ක් එක 95යි. මට බණ්ඩල් එකකුත් හම්බුණා ඒකේ. ඒක නම් එච්චර සුපිරි බණ්ඩල් එකක්. ඒක කරගෙන ඉන්නේ. ක්‍රාෆ්ට් ලෑන්ඩ් එකේ නම් ලෙවල් 0. මට මේ තියෙන ගයිස්, මෙව්වා මට තියෙන නිකන් කොටස් ටිකක්. හරි බණ්ඩල් ටිකක්. බණ්ඩල් අයිටම්. ඔයාලා මට සබ්ස්ක්‍රයිබ් කරලා නම් ඔයාලා ID එක පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මං ඔයාලට පුළුවන් රැන්ක් එක කියනවා. ගිෆ්ට් එකක් දෙනවා. මගේ රැන්ක් එක සිල්වර් 1. මං තාම අලුතෙන් ආවේ. හරි හරි. එහෙනම් ගයිස්, අදට ඉවරයි. බයි..